ඇත්තටම මම දකින ලොකුම ප්‍රශ්නය තමයි කස්ටමර්ස්ලා එක එක්කෙනා කියන හොඳයි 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 කියන කටවචනට කියන ප්‍රොඩක්ට් එක පස්සේ දුවනවා මිස නියම සොලියුෂන් එක හොයාගන්න නැතිකම. අපි මේකෙදි ඉස්සෙල්ලාම බලන්න ඕනේ මේ සොලියුෂන් එක හොයන්නේ මොන ප්‍රොඩක්ට් එකෙන්ද කියලා. වෝටර්ප්‍රූෆින් ප්‍රශ්නයක්ද? එහෙම නැත්නම් ටයිල් වල ඇල්ලීමේ ප්‍රශ්නයක්ද? එහෙම නැත්නම් ස්කින් කෝට් එකේ ප්‍රශ්නයක්ද? ඒ කියන දේ ඉස්සෙල්ලා සොලියුෂන් එක හරියට හොයාගෙන ඕනේ හරියන ප්‍රොඩක්ට් එකකට යොමු වෙන්න. මේ හැම සොලියුෂන් එකකටම හරියන හොඳ නිපෝෆ්ලෙක්ස් ප්‍රොඩක්ට් එකක් අපි ඉදිරිපත් කරනවා මේ ලංකාවේ වෙළඳපොළ. අපි ළඟ තියෙනවා ඒ හැම සොලියුෂන් එකකටම හරියන විදිය ඕනම ප්‍රොඩක්ට් එක.